හැමෝම ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ ඔන්ලයින් ජනිත් ප්‍රෝ YouTube channel එකත් එක්ක. අද මම ඔයගොල්ලන්ට අරගෙන යන තියෙන වීඩියෝ එක තමයි කොහොමද ඔයගොල්ලෝගේ channel එකේ banner එකට මෙන්න මේ විදිහට subscribe button එක add කරගන්න කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරි. YouTube එකට ගිහිල්ලා මෙතන ඔයගොල්ලෝගේ channel එකේ icon එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දකුණු පැත්තේ උඩින්ම අයිනේ ඔයගොල්ලෝගේ channel icon එක බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ channel icon එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ මේ වගේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. එතකොට ඔයගොල්ලෝ මෙතන ඔයගොල්ලෝගේ YouTube UI channel කියලා මෙතන තියෙනවා. ඔයගොල්ලෝ ඒකට යන්න. අපි මෙන්න මෙතනට තමයි අපේ channel එකේ subscribe button එක add කරගන්න යන්නේ. ඔයගොල්ලෝ ඒ subscribe button එක add කරන්න නම් YouTube Studio එකට යන්න ඕනේ. ඔයගොල්ලෝ මේ channel එකේ icon එක උඩින් click කරලා මේ විදිහට එන window එකේ YouTube Studio කියන එකට යන්න. ඒක උඩ click කරාට පස්සේ මේ විදිහට YouTube Studio එක open වෙනවා. මේ විදිහට තමයි YouTube Studio එකේ interface එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට ඔයගොල්ලෝගේ channel එකේ analytics වගේ විස්තර ටික පෙන්නනවා. ඔයගොල්ලන් මේ විදිහට තමයි YouTube Studio එකේ interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන් මේ විදිහට පල්ලෙහාට මේ අයිනේ තියෙනවා ඔයගොල්ලෝගේ channel එකේ logo එකත් එක්කම මේ අයිනේ පහළ පේන ඇති ඔයගොල්ලන්ට customization කියලා එකක් වෙනවා. මේ විදිහේ brush එකක් හරි pencil එකක් වගේ icon එකක් එක්ක customization කියලා තියෙනවා. ඔයගොල්ලෝ ඒක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහේ window එකක් තමයි open වෙන්නේ. ඔයගොල්ලෝ ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන පේන ඇති මෙතන layout, branding, basic info කියලා option තුනක් තියෙනවා. ඔයගොල්ලෝ basic info කියන option එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ channel එකේ නම, handle එක, description එක ඒ වගේ දේවල් ඔයගොල්ලෝ මෙතන බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ open වෙච්ච window එකේ එක පල්ලෙහාට එන්න. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන add language කියන තැන මෙතන channel URL කියලා තියෙන තැනට පල්ලෙහාන් links කියලා එක option එකක්. ඔයගොල්ලෝ මෙතන add link කියන එකට එකපාරක් click කරගන්න. ඊට පස්සේ මේ විදිහට box දෙකක් open වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් type කරගන්න ඕනේ පළවෙනි box එකේ subscribe කියලා. මම ඉතින් type කරගන්න. subscribe කියලා මේ පළවෙනි box එකේ ඔයගොල්ලෝ subscribe කියලා type කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ දෙවෙනි එකේ ඔයගොල්ලෝගේ channel URL එක මෙතනින් paste කරන්න ඕනේ. මම මෙතන උඩ තියෙන ඔයගොල්ලෝ මෙතන උඩ තියෙන channel URL එක copy කරගන්න පුළුවන්. මෙතන channel URL එක copy කරගන්න. මේ විදිහට channel URL එක copy කරගෙන ඇවිල්ලා මෙතනින් paste කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එච්චරයි අපිට කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ තියෙන මෙතන publish කර මේ උඩ පේන ඇති මේක publish කියන බටන් එක දෙන්න. හරි දෙක publish වුණා. දැන් අපි යමු අපේ channel එකට. මෙතන go channel යනවා. හරි ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් දැන් subscribe button එක මෙතෙන්ට add වෙලා තියෙනවා. එහෙනම් මේ වීඩියෝ එකේ මෙච්චර අපිට කතා කරන්න මේ වගේ ඔයගොල්ලෝ social media link ඔයගොල්ලෝ Facebook, Instagram, TikTok link උනත් අර ඉස්සෙල්ල විදිහටම add කරගන්න පුළුවන්. එහෙනම් මේ වගේ වීඩියෝ මේ අදට අපි මේ වීඩියෝ එකෙන් මෙච්චරයි කතා කරන්නේ. මේ වගේ වීඩියෝ දිගටම බලන්න ඕන නම් subscribe කරන්න. notification වල bell icon එක click කරොත් තමයි වීඩියෝ දාපුවම ගාවටම ගෙන්නන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේ වීඩියෝ දිගටම බලන්න ඕන නම් subscribe කරන්න. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.